හලෝ කොහොමද ඔයගොල්ලන්ට ඔන්න මම අදත් ආව රස රෙසිපි එකක් අරගෙන මේ විදියට රසට කොහොමද මුංගට කිරිබත් එකක් හදන්නේ කියලා මම අද හදන්නේ හුණුසල් හාල් එකෙන්. ඉතින් බලමු මේ විදියට කොහොමද රසට කිරිබත් එකක් හදාගන්නේ කියලා. මෙතන මුං ඇට ග්‍රෑම් 150ක් ගත්තා. රැයක් පෙඟින්න තියලා මේ විදියට හොඳට සෝදලා මුං ඇට ටික අරගන්න. උණ තරමට ඉක්මනින් අපිට තම්බ ගන්න පුළුවන්. මෙතන මම හුණුසල් ග්‍රෑම් 450ක් අරගත්තා. මේකත් හොඳට සෝදලා ටික වෙලාවක් පෙඟින්න තියන්න ඕනේ. මුං ඇට එක තැම්බෙනකන් මේක පෙඟුණා නම් ඇති. හුණුසල් නිසා ඉක්මනින්ම තැම්බෙනවා. මේ විදියට සෝදලා මේ විදියට වතුර ටිකක් දාලා අපි මුං ඇට එක තැම්බෙනකම් පෙඟෙන්න තියමු. පොල් කිරි කෝප්ප දෙකක් අරගත්ත මෙතන අඬු කෝප්පෙන් දෙකක්. අපි දැන් මුං ඇට ටික හොඳට මේ විදියට සෝදලා දැන් අපි මේක තම්බ ගමු. මිනිත්තු 8කට විතර පස්සේ මෙන්න මේ විදියට හොඳට තැම්බෙනවා අපේ මුං ඇට එක. එකක් අපි මේ විදියට පොඩි කරලා බලමු. ටිකක් මදි. තාම ඇට වගේ තියෙන්නේ. හොඳට තව ටිකක් තම්බ ගමු. මේ තව විනාඩි 6කට විතර පස්සේ මට නම් හිතෙනවා දැන් ඇති කියලා මේක තැම්බුණා. බලමු එකක් අපි පොඩි කරලා ආයේ. දැන් ඇති. අපි දැන් මේ වෙලාවට අපේ හාල් එක ඉක්මනින් දාගමු. අපිට දැන් ඉක්මනින් බත හදාගන්න පුළුවන්. හාල් එකත් අපි ටිකක් පොඟවලා අරන් තියෙන්නේ. ගොඩ වෙලාවක් යන්නේ නැහැ. මේ බත අපිට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. මේ විදියට හොඳට කලවම් කරලා හාල් ඇට ටිකක් තැම්බෙන්න අපි හොඳට මේක ටික වෙලාවක් වහලා තියමු. දැන් වතුර එක රත් වෙලා තියෙන්නේ. ටිකක් අපි මේක ආයේ මේ විදියට කලවම් කරලා දැන් අපි මේක තැම්බෙන්න හරිමු. දැන් නම් බත් එක තැම්බිලා තියෙන්නේ. නමුත් 175ක් වගේ තමයි හාල් ඇටේ තැම්බිලා තියෙන්නේ. මේ තියෙන වතුර ටිකින්ම බත හොඳට පුළුන් වෙන්න අරින්න ඕනේ දැන්. දැන් මෙන්න මෙතනදී තමයි අපි ගින්දර හොඳටම අඩු කරන්න ඕනේ. අඩු කරලා බත් එක හොඳට පුළුන් වෙන්න අරින්න ඕනේ මේ වෙලාවට. හොඳට වහලා අපි තව ටිකක් මේක අඩු කරලා තියමු ගින්දර. අපි දැන් මේ වෙලාවට අපේ පොල් කිරියකට ලුණු දාලා පොල් කිරියක ලෑස්ති කරගමු. පොල් කිරියකට තමයි අපි ලුණු දාන්න ඕනේ කිරිබතේ. එතකොට තමයි රස. දැන් අපේ බත් එක නම් හරි. බත් එකට දැන් අපිට පොල් කිරි එක දාගන්න පුළුවන්. මේ බලන්නකො හොඳට බත් එක පුළුන් වෙලා තියෙන්නේ. දැන් පොල් කිරි ටික අපි එකතු කරගමු. මේ විදියට පොල් කිරි ටික දාලා අපි මේක හොඳට කලවම් කරලා ගින්දර හොඳින් අඩු කරගන්න මේ වෙලාවට. හොඳට මේ විදියට කිරිබත් එකට පොල් කිරි එක හොඳට උරා ගන්න. එක දිගට දැන් හොඳට කලවම් කරගන්න මේ විදියට. අපේ අතට තේරෙනවා අපේ බත් එක ටිකක් තද වේගෙන එද්දී ඒක තමයි අපිට බා ගන්න පුළුවන් වෙලාව. කි පොල් කිරි ටික දැන් හොඳට ඉදෙනකන් අපි මේක හොඳට කලවම් කරගමු. මේ බලන්නකෝ. දැන් මේ විනාඩි 7කට විතර පස්සේ අපි ඒක දිගටම කූරු ගාගත්තා. දැන් අපේ බත් එක අපිට බා ගන්න පුළුවන්. මේ බලන්නකො දැන් හොඳට තියෙනවා. දැන් අපි මේක බාගමු. ට්‍රේ එකක් හරි අපිට දාගන්න හොඳ සුදුසු භාජනයක් ලෑස්ති කරගන්න. පස්සේ අපි මේක ඉක්මනින් මේ විදියට බාගමු. අපිට කෙසෙල් කොලයක් අරගෙන මේක මේ විදියට කරගන්න පුළුවන්. කෙසෙල් කොල හොයාගන්න පුළුවන් අයට ලංකාවේ නම් ඉතින් කෙසෙල් කොලෙන්ම තමයි අපි තවන්නේ නේද? ඉතින් කෙසෙල් කොල අපිට හොයාගන්න මේ රටවල් වල ටිකක් අමාරුයි. ඉතින් මම ස්පැචුලා එකෙන්ම තමයි මේ විදියට මේක ෂේප් කරගන්නේ.
ඉතින් ඊට පස්සේ අපි මේක ටිකක් නිවෙන්න හැරලා අපි කැමති හැඩයකට මේක අපි කපා ගමු. ඉස්සරහට එන උත්සව කාලෙට අපිට පුළුවන් මේ බත් එක හදන්න. ඕගොල්ලෝ හදලා බලන්න. හරිම රසයි මේක. කැකුළු බත් එකෙන් හදන කිරිබත වගේමයි. දැන් අපි මේක මේ විදිහට කපා ගමු. කැමති හැඩයකට කැමති සයිස් එකකට කපා ගන්න. හොඳ ලුණු මිරිසක් හදාගත්තා නම් ගොඩාක් රසවත් මේක. මෙන්න මේ විදිහට කපා ගන්න පුළුවන්. එතකොට මේසෙට පිළිගන්නවද්දි ගොඩක් ලස්සනයි. ඒ වගේම තමයි අපිට මේක මේ විදිහටත් කපා ගන්න පුළුවන්. මේ විදිහට රස ලුණු මිරිසක් හදාගන්න මම මේ වීඩියෝ එකත් ඉදිරියේදී කරනවා. ඉතින් මේ බලන්නකෝ. කුඩු හැලෙන්නෙත් නැහැ. ගොඩක් රසට. මෙන්න මේ විදිහට හොඳට කැඩෙනවා මේ. කිසිම වෙනසක් නැහැ මේ කිරිබත අරක වගේමයි. ඉතින් ඕගොල්ලෝ හදලා බලන්න. මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉස්සරහට තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින් එනවා. ඉතින් මං ගිහින් එන්නම්.